आचार्य पालित कोहना श्रीलंकाවේ ශේෂාධිකරණයේ ज्येष्ठ नीतिज्ञ अमेरिका जनपदයේ ऊठावැලි विश्वविद्यालय गौरवनीय महाचार्यवरेक ඒ වගේම එතුමන් එක්සත් ජාතීන්ගේ සංවිධානයේ හිටපු ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිතයා බව අපි හැමෝම දන්නා කරුණක්. ඒ විතරක් නෙවෙයි එතුමන් ශ්‍රී ලංකා විදේශ කටයුතු අමාත්‍යාංශයේ ස්ථිර ලේකම් වශයෙන්ද කලක් කටයුතු කරනවා. ආචාර්ය පාලිත කොහොන මැතිතුමනි ඔබට මේ ආරාධනය. ලංකාවට විශේෂ දිනයක්. අද තමයි ඊට අවුරුදු 9කට පෙර ත්‍රස්තවාදය ඉවර කර අපට නිදහසේ සුසුම් හෙලන්නට අවස්ථාව ලැබුණා. ත්‍රස්තවාදයේ එදා ඉවරුණා මට අද වගේ මතකයි. ප්‍රභාකරන්ගේ දේහය අපගේ රණවිරුවන් උසවාගෙන එනවා ටීවී එකෙන් මා දැක්කා. එදාම මට මතකයි නගරය පුරා රට පුරා සනකලියක් බවට පත්. පාරවල් දිගේ ඔබ සියලු දෙනා සමහර අයට මතක ඇති පාරවල් දිගේ කිරිබත් දන්සල් එදා අපට එදා තරම්ම ලොකු දිනයක් වුණාය. ඒට හේතුව අපි දන්නවා අවුරුදු 27ක් තිස්සේ තිබුණු ත්‍රස්තවාද යුද්ධය එදා ඉවරයි. එදාට පසුව තමයි දරුවෙකු පාසලට ගියාට පසු ඔහු ආපසු එයිද නොඑයිද කියා සැකයෙන් දොර ළඟ සිට දෙමාපියන් බලා සිටින එක නැවතුනේ. එදා තමයි පසේකට හෝ දුම්රේකට ගොඩ වුණාට පසු ආපසු ගමන ඉවර කරන්නට පුළුවන් වේද කියන සැකය නැති වුණේ. මේ සියලු දෙයින්ම 2009 18 වෙනිදා සිදු දේවල්. අවසනාවට මෙන්න අද අපිට මේ අමතක වෙලා මම දන්නවා අද මා ලංකාවෙන් පිටුනේ අතුරු දෙයි කිසි තැනකවත් මා අපේ කොඩියක් දැක්කේ රැස්වීමක් පවත්වනවා කියාවත් මෙවැනි දෙයක් මෙවැනි උපහාරයක් දක්වනවා කියාවත් මට ආරංචියක් ලැබුණේ නැහැ. ඒතර මට මේක දුකට හේතුවක් වුණා. ගිය සතියේ නෙවෙයි මිට දවස් 10කට පමණ පෙර මා හිටියේ යුරෝපයේ සෑම නගරයකම පාහි යුද්ධයක් අවසන් කර ජයගත් බව ඔවුන් විශේෂ වශයෙන් මෙනෙහි කළා. රූපවාහිනිය දකින්නට ඇති රුසියා විජයග්‍රහණය ගැන ඔවුන් කළ පෙළපාලිය ඇති. පුටින් එම අවස්ථාවේදී එම යුද්ධයේ ඉවරුනේ මිට අවුරුදු 70කට පෙරයි. 73කට පෙරයි. හැබැයි තවමත් ඒ ජයග්‍රහණය යුරෝපීය සමරන. සමහර රටවල් මේ සමරන්නේ තරම් යුද්ධයට සම්බන්ධ වුණේ නැති රටවල්. බැයි අවුරුදු 27ක් තිස්සේ ත්‍රස්තවාදයෙන් දුක් විඳි ලංකාව අද යුද්ධය සමරන්නට අපේ ජයග්‍රහණය සමරන්නට ලැජ්ජායි. ඒක ඇත්තටම දුකට හේතුව. එම නිසා ගෝලීය ලාංකික සංසදය කරන මෙහෙය ගැන මගේ උණුසුම් ප්‍රශංසාව පළ කරන්නට කැමැතියි. අප ජයගත් නිදහස අප ජයගත් ලංකාව යලිත් වරක් තිබුණු තත්ත්වයට අද නොවැනෙන්නට අප බලාගති. ඒක අපගේ වගකීම. අද මට කතා කරන්න නියමිතව තිබෙන්නේ අපේ සභාපතිතුමා සඳහන් කළ ජිනීවා යෝජනාවලිය. කීප දෙනෙක්ම දැනට ගැන කතා කරලා තිබෙනවා රටවල් පළ කරලා තිබෙනවා. වෙයි මගේ අදහස මම පළ කරන්න කැමතියි. බොහෝ හිතේ ඇති මේ ජිනීවා යෝජනාවලිය ලංකාවට කුමන අන්දමින් බලපාන. මෙම බලපෑම කෙතෙක් කල පැවති මොන විදිහේ බලපාන මේවා. දිගින් දිගටම ලංකාවට අහිත කරනවා. මෙවැනි නොයෙක් ප්‍රශ්න බොහෝ සිත්වල දැන් පවතී. බොහෝ සිත්වලට පුනපුනා නගින්න දෙයක්. 2015 සම්මත වූ ජිනීවා යෝජනාවලිය ඉබේට ඇතිව දෙයක් නෙවෙයි. අපට නොදැනුවත්ව ඉදිරිපත් නෙවෙයි. 2009 දී අපට විරුද්ධව ජර්මනිය යෝජනාවක් ගෙනා. හැබැයි අපට පුළුවන් වුණා ජර්මනිය ඉදිරිපත් කළ යෝජනාව 2009 ඉදිරිපත් ඒ යෝජනාව පරාජය කරන්න. 2011 දී කැනඩාව අපට විරුද්ධව යෝජනාව ජිනීවා
මානව හිමිකම් කවුන්සිලේ ඉදිරිපත් කරන්නට වෑයමක් ගත්තා. හැබැයි ඒ සාර්ථක නොවන බව දැනගත් නිසා ඒ ඉවත් කරගත්තා. ඒත් 2012 පටන් ලංකාවට එරෙහි යෝජනා පෙළක් මානව හිමිකම් කවුන්සිලේ සම්මත කරා. මේවට මූලික උනේ එක්සත් ජනපදයේ ඇමරිකා එක්සත් ජනපදයේ. බටහිර රටවල් සියල්ලම පහේ ඇමරිකාව පිටිපසින් සිටියා මේ අවස්ථාවේ. බොහෝ එකල ලංකා රජය මෙම යෝජනාව ඉදිරිපත් කළ අවස්ථාවේදී ඒට විරුද්ධව ක්‍රියාත්මක වුණා. 2012 පටන් ඉදිරිපත් වූ මෙම යෝජනාවට ලංකා රජය විරුද්ධ වුණා. මෙම යෝජනා සම්මත කිරීම පැවැත්වීමට අපි නොයෙක් පියවර ගත්තා. ධන සම්භාරයක් වියදම් කළා. රටවලට නියෝජිතයන් ඉවත් කර ඔවුන්ගේ ආධාරය ඉල්ලා. නමුත් එම ප්‍රයත්න සියල්ලම පරාජයටපත් වුණා. ඇමරිකාවේ බලයට ධනයට එරෙහි වීමට අපට පුළුවන්කමක් තිබුණේ නැහැ. ඒ දවස්වල එය සුදුසුදාසේ වෙන්නට තිබුණා. වර්ෂයෙන් වර්ෂය ලංකාවට එරෙහිව ඉදිරිපත් වූ යෝජනා ක්‍රමක්‍රමයෙන් දරුණු වුණා. ඉතාම දරුණුම අපට අහිත කරන යෝජනාව ඉදිරිපත් වුණේ 2005. ඒ තමයි 31 දරන යෝජනාව. අපගේ රජය මෙම යෝජනාවට සිය කැමැත්තෙන් උද්‍යෝගයෙන් යුතුව මේ තවමත් මගේ හිතේ තියෙන ලොකු 2015 තමයි අපට විරුද්ධව දරුණුම යෝජනාව සැකසීගත කෙරුණේ. හැබැයි 2015 දී ඒ වෙනුවට රජය වෙනස් වෙලා තිබුණේ. අපි මොකක් උද්‍යෝගයෙන් යුතුව නැතිගත්තා. ඒට අපේ අත්සනයි. අපේ අනුග්‍රහකත්වය දැක්කා. මෙතනදී අපි ටිකක් නම් ප්‍රශ්න කීපයක්ම අපි ඉදිරියේ මතුවෙනවා. ශ්‍රී ලංකාවට විරුද්ධ මෙවැනි යෝජනා මෙසේ ජිනීවා මානව හිමිකම් කවුන්සිලයට ඉදිරිපත් කිරීමට හේතු මොනවාද? මේ ඉතිහාසයක් තිබෙනවා. ලංකාවට විරුද්ධව පමණක් ඔය වගේ යෝජනා ඉදිරිපත් කර සම්පූර්ණ ලංකාව පමණක්ද ඔය කියන විදිහේ මානව හිමිකම් උල්ලංඝනය කර තිබෙන රට. ලංකාවට විරුද්ධව බටහිර බලගත් රටවල් කිහිපයක්ම පෙළගැසුනේ ඇයි? මම මුලින් දැක්වුවා වගේ මෙම පසුබිම ඉදිරියේ ඇයි අපි විතරක් උද්‍යෝගයෙන් යුතුව මෙම යෝජනාවට අත්සන් තැබුවේ? ත්‍රස්තවාදී යුද්ධයකින් මෑතකදී ජයගත් එකම රට ලංකාව. එපමණක් නොවේ. LTT ත්‍රස්තවාදී ලෝකයේ තරුණම ත්‍රස්තවාදී හැටියට CIA ආයතනය පවා පිළිගන්නවා. අප පරාජය කළේ මෙවැනි ත්‍රස්තවාදී කණ්ඩායම්. ලොව නොයෙක් තැන්වල ත්‍රස්තවාදී කණ්ඩායම් ලෝක බලවත්ම රාජ්‍යවල ප්‍රහාර මැදේ තවමත් පරාජය නොවී සිටිනවා. උන් තවමත් ඔවුන්ගේ යුද්ධ ගෙන යනවා. හැබැයි ලංකාවේ ත්‍රස්තවාදය දැන් අවසන්. එසේ තිබෙද්දී ලංකාවට විරුද්ධව මුළු ශ්‍රමයම යොදා මෙසේ බටහිර රටවල් එරෙහි වීමට හේතු කුමක්ද? මගේ මතයේ හැටියට මේක හේතු කිහිපයක් තිබෙනවා. සමහර හේතු ඓතිහාසිකයි, සමහරවා සමකාලීන. මෙතන අප ගැන මෙම බටහිර රටවල සමහර විට ඊර්ෂ්‍යාවකුත් තියෙන්නට පුළුවන්. අප වැනි කුඩා රටක්, ඊතරම් ධනවත් නොවන රටක් මෙවැනි ජයග්‍රහණයක් අත්පත් කරගත්තේ කොහොමද කියන ප්‍රශ්නය ඔවුන්ගේ හිතවල ඇති. යුදය අවසන් වීමට පෙර විශේෂයෙන්ම අවසන් සති කිහිපය තුළ එය නවත්වන්නට බටහිර රට බලවතුන් බොහොමයක් වෑයම් කළා. මේක හේතු වශයෙන් දැක්වේ සිදු වෙන්නට යන විශාල සිවිල් ජනතා හානිය. බ්‍රිතාන්‍ය විදේශ ඇමති මිලිබැන් සහ ප්‍රංශ විදේශ ඇමති කුෂ්නර් ලංකාවට පැමිණ යුද්ධය නවත්වන්නට කියා අපිට බල කළා. ඒ දවස්වල මම ලංකාවේ විදේශ ලේකම් ඇමතිටයි සේවය කළේ. එම නිසා
ඇවිත් කර කිව් දේවල් සියල්ලම ගැන මට දැනුමක් තිබෙනවා. ස්වීඩනයේ විදේශ ඇමතිත් ලංකාවට එන්නට බෑන් කරා. හැබැයි අපි උට එන්නට ඉඩ දුන්නේ නැහැ. ඇමරිකාවත් බලපෑම් කළා. ඊට අමතරව විකිලීක්ස් වලින් හෙළි වී තිබෙන අන්දමට LTT නායකත්වය ඇමරිකන් යාත්‍රාවක නම්වා රටින් පිට කිරීමට යෝජනාවකුත් තිබුණා. මෙය ක්‍රියාත්මක නොවුනේ ඉන්දියානු අප්‍රසාදය පළ කෙරෙන නිසා. එහෙත් සිතු අන්දමේ සිවිල් ජනතා හානියක් සිදු නොවුණු බව අප දැන් දන්නවා. සිදු නොවුණා විතර නෙවෙයි, සිවිල් ජනතාව 3 ලක්ෂයකට වැඩි ගණනක් අපගේ රණවිරුවන් පෙරාය. මෙතනදී ටිකක් ගෝලීය ව්‍යුහයෙන් ලංකාව දෙස බලමු. ලංකාව පිට ඇත්තේ ඉන්දිය සාගරයේ මැද ඉන්දියාවට දකුණට. මෙය අසමසම භූගෝලීය පිටීමක්. ලොව ඇති ප්‍රධානතම මුහුදු මාර්ග වලින් එකක් යන්නේ ලංකාවට සතපුම් 20ක් පමණ දුරින්. ලොව නැගෙනහිර දිශාවට විශේෂයෙන්ම චීනයට අවශ්‍ය ඉන්ධන වලින් 60% සපයන්නේ මෙම මාර්ගය හරහා. චීනට මෙම මුහුදු මාර්ගයේ ආරක්ෂාව ඉතා වැදගත් කරුණක් වී තිබෙනවා. මෙම මාර්ගය හිර කර චීනයේ ඉන්ධන කරාමය වැසීමට පුළුවන් බව චීනයත් බටහිර රටවලුත් ඉන්දියාවත් දන්නවා. එක අතකින් ලංකාවේ ස්ථානීය වටිනාකම උපයෝග කරගෙන අපිට නොයෙක් වාසි ලබා ගන්නට පුළුවන්. අනික් අතට මෙම ස්ථානයේ ඇති යුද්ධමය හා ආර්ථික වටිනාකම නිසා සෑම ඓතිහාසික බලවත් වූ රාජ්‍යයක්ම ඇසගසාගෙන සිටි ස්ථානයක් වූ. එදා පමණක් නොවේ. අදත් මෙම ස්ථානීය වටිනාකම නිසියන්තමින් උපායශීලීව ප්‍රයෝජනට ගන්නවා නම් අපට නොයෙක් ලාභ ප්‍රයෝජන ලබා ගන්නට පුළුවන්. අදත් මෙම ස්ථානීය වටිනාකම තමාට නතු කර ගැනීමට හෝ අනෙක් රටකට නතු වීම වැළැක්වීමට කටයුතු කරන බලවත් රාජ්‍යයන් සිටිනවා. මෙහිදී කතුරට අසුවන්නේ අපයි ලංකාව. අනාගතයේදී පවා අපගේ අභ්‍යන්තර අරගල වලට පිටින් ආධාර සපයන්නට මෙම කරුණ ඉවහල් වෙන්නට හොඳටම ඉඩ තිබෙනවා. මෙය හොඳින් තබාගත යුතු දෙයක්. මෙම ස්ථානීය වටිනාකම ලංකාව හා චීනය අතර දියුණු වෙමින් තිබෙන සම්බන්ධතාවය නිසා ලංකාවට විරුද්ධ ලංකාවට අනුකම්පා රහිත සංකල්පයක් බටහිර බලවත් රටවල් අතර ඇතිවීමට හේතු වූ අයයි විශ්වාස කරන්නට පුළුවන්. අපි මතක තබාගත යුතු දෙයක් තමයි මෑත යුගවලදී දක්ෂ විදේශ කටයුතු පාර නිලධාරීන් හා පෞරුෂත්වයකින් යුත් නායකයින් දැඩි ප්‍රයත්නක් දරා අපගේ භූගෝලීය වශයෙන් ඇති වාසීන් නොයෙක් ප්‍රයෝජන රටට ලබා ගන්නවා. 50 ගණන් වල 60 ගණන් වල 70 ගණන් වල ශ්‍රී ලංකාව නොමැති විදේශ ප්‍රතිපත්තියක් අනුගමනය කළා. මේ ප්‍රතිඵලයක් වශයෙන් සීතල යුද්ධයේ පක්ෂ දෙකින්ම අපට වාසි ලැබුණා. අප රට දෙක අතර සුහදතාවයක් තබා ගැනීම අතපසු වුණා. මේ ප්‍රතිඵලය වූයේ ඉන්දියාව එලිපිටම හෝ වක්‍රව හෝ ලංකාවේ බුබුලුමින් තිබුණු ත්‍රස්තවාදී කණ්ඩායමට සහයෝගය දැක්වීම. උන්ට ආයුධ පුහුණුවක් ලැබුණේ ඉන්දියාව. සෝවියට් දේශීය ආශිර්වාදය මේට ලැබෙන්නට ඇතැයි මට හිතෙනවා. තැන්වල තිබුණු බෙදුම්වාදී ත්‍රස්තවාදී ගිනිපුපුරු මහා ගිනි ජාලාවක් බවට පත් වුණේ අවුරුදු ගණනාවක් තික්කැසුනේ මුලදී විශේෂයෙන්ම ඉන්දියාවෙන් ලැබුණු ආදායම. මේ ගැන ඉන්දියාව අද කතා කරන්නේ නැහැ. එහෙත් තම අත්දැකීම් ගැන පොත් ලියූ ඉන්දීය තානාපතිවරුන් බොහෝ තැන්වලදී සඳහන් කර තිබෙන දෙයක්. ඉන්දියාවේ ආධාරයෙන් ඇති වූ ගිනි ජාලාව නිවන්නට ඉන්දියාවම බලාත්කාරයෙන් මෙන්
කෙලින්ම ලංකාවේ ප්‍රශ්නයට මැදිහත් වුණා. අපට මතකයි පදමාරච්චි සටන නිම වෙන්නට කලින් ඉන්දියාව අහස් යානාවලින් පරිප්පු යාපනයට දැමුවේ. ඉන්දියාව ලංකාවේ ප්‍රශ්නයට කෙලින්ම මැදිහත් වීමට උපයෝග කරගත්තේ 1987 දී එකඟ වූ ඉන්දු ලංකා ගිවිසුමයි. මෙම ගිවිසුම බලයෙන් ලංකාව මතට පැටවූ දෙයක්. සමහරුන් බලාපොරොත්තු වුණා මෙම අවස්ථාවේදී චීනයත් බටහිරත් ලංකාවේ ආධාරයට එයි. හැබැයි මෙම බලාපොරොත්තු වූ ආධාර කිසිවක් ලැබුණේ නැහැ. මෙම බලාපොරොත්තුව පදනම් රහිත වූ බලාපොරොත්තුව. දීර්ඝ කාලීනව ලංකාවේ බල සේනා ස්ථානගත කිරීමට ඉන්දියාව බලාපොරොත්තු වූවා වෙන්නටත් ඇති. මෙවන් දෙයක් මාලදිවලට දැන් වෙලා තිබෙනවා. ඉන්දිය හේවායන් ලක්ෂයකට අධික ගණනක් සාමය රැකීමට කියා ලංකාවට ඇතුළු කෙරුණා. නොසිතූ අන්දමින් LTT ත්‍රස්තවාදී ඉන්දිය හමුදා සමග සටන් වැදීමේ ප්‍රතිඵලයක් වශයෙන් උන්ට ආපසු යන්නට සිදු වුණා. මෙම ඉන්දීය ප්‍රයත්නයේ ප්‍රතිඵලයක් වශයෙන් ඉන්දිය හමුදා සැබළුන් 1200කට අධික ගණනක් මරමුවට පත් වුණා. ඊට වැඩි සංඛ්‍යාවක් ආබාධිත යනවා. ඉන්දියාවේ ගෞරවය කෙලසුණා. ඒ අතරම LTT ආත්ම ශක්තිය සිතුවාට වඩා වර්ධනය වුණා. ඉන්දියාව කරගත් වැරැද්දින් මුගක්ම අසහනයටපත් වුණේ ලංකාව. විශාල වශයෙන් හානි සිදුවුනේ ලංකාවට. ත්‍රස්තවාදී අරගලය තවත් අවුරුදු කිහිපයකින් දික් වුණා. මෙතනදී අප ගත යුතු පාඩම් දෙක තුනක්ම තිබෙනවා. පළමුව භූගෝල වශයෙන් අසම ස්ථානයක් ඔබවන ලංකාව හැම විටම විදේශ සම්බන්ධතා කල්පනාකාරීව හා සුරක්ෂිතව මෙහෙවිය යුතුය. දෙවැනිව අපගේ අසල්වැසි ඉන්දියාව සමග හැම විටම වාගේ හොඳ හිතින් කටයුතු කළ යුතුය. ඉන්දියාවට පුළුවන්කම තිබෙනවා අපගේ නිදහසට පහසුවෙන්ම තර්ජන එල්ල කරන්නට. මෙය බොහෝ විට අපට විශාල අභියෝගයක් වෙනවා. වෙන රටවල් වගේ නෙවෙයි. ඉන්දියාව සමග සුවද සම්බන්ධතා පැවැත්වීම ඉතාමත්ම අමාරුයි. මෙය ඉතාමත්ම සූක්ෂම අන්දමින් කළ යුතු දෙයක්. 2014 දී ඉන්දියාව ජිනීවාවලදී අපට එතරම් සහයෝගයක් නොදැක්වීමට හේතුව සමහර විට සොයන්නට සිදුවන්නේ මෙවැනි අතීත අත්දැකීම් පදනම් කරගෙනයි. තෙවැනිව අපගේ ආරක්ෂාව අප අතීම තබාගත යුතුයි. සම විටම අපි සූදානම් වී පැරසී සිටිය යුතුයි. අපේ ආරක්ෂාව සඳහා වෙන කිසිම රටක් ගැන යැපීම විශාල දුබලකමක් වෙනවා. අපගේ වාසයට අහිත කරවන. මෙම යුගයෙන් පසුව වත්තු චන්ද්‍රකා බණ්ඩාරනායක රජයත් රාජපක්ෂ රජයත් යලිත් මැද පිළිවෙතට පිවිසුණා. ඉන්දියාවත් සමග විශේෂයෙන්ම රාජපක්ෂ ආණ්ඩුව කිට්ටු සම්බන්ධයක් ගොඩනගා ගත්තා. මෙම සම්බන්ධය ගොඩනගා ගැනීමට රජයේ ඉහළම මට්ටමේ නිලධාරීන් විශේෂයෙන් දායක වුණා. දෙපක්ෂ අතර නිරතුරුවම සාකච්ඡා පැවැත්වුණා. පණි උඩ හුමාරු කරන නිලධාරීන් හුමාරු. අවසානයේදී 2009 දී ත්‍රස්තවාදයේ පරාජය කිරීමට මෙම සුවදතාවය මහත් රුකුලක් වුණා. විශේෂයෙන්ම ගැඹුරු මුහුදේ නවතා තිබූ LTTE ආයුධ ගබඩා කර නැව් කිහිපයක්ම ගිල්වීමට අපේ නාවික හමුදාවට හැකියුණේ ඉන්දියාවෙන් ලැබුණු තොරතුරු නිසායි. ඉන්දියාවේ සහයෝගය නිසා එතරින් LTTEට ලැබුණු ආයුධ නවත්වා දැමීමට අපට පුළුවන් වුණා. ඉන්දියාවේ ආශිර්වාදය නොතිබුණා නම් 2009 දී ත්‍රස්තවාදය සහ මුලින්ම පරාජය කරන්නට
අපට පුළුවන් වන්නේද යන්න සැකසයි. යුද්ධය අවසන් වුවට පසු යුද්ධමය ජයග්‍රහණය අවසාන පියවර ලෙස බොහෝ දිනකට සිතෙන්නට ඇති. මෙසේ ඇති වූ උදාසීනත්වය නිසා අපි යුද්ධය සමයේ හොඳින් පිළිල කර සිටි ආරක්ෂිත වළලු දුබල වීමට ඉඩ හැරියා. ඉංග්‍රීසියෙන් කියනවා නම් many mechanisms that we had in place to fight the war were allowed to lapse, to weaken. මේ අප කළ විශාල වැඩක්. බොහෝ විට අප අසාධ්‍ය තමයි යුද්ධයක් ජය ගැනීමට පසුව සාමය ජය ගැනීම යුද්ධය දිනීම වාගේම අමාරු කටයුත්තක් කියලා. සමහර විට සාමය ජය ගැනීම වඩාත්ම අමාරුයි. මගේ මතකයේ හැටියට යුද්ධ සමයේ අප ගොඩනගාගෙන තිබුණු ආරක්ෂිත වළලු තව ශක්තිමත් කළ යුතු තිබුණු කාලයක් මේ. අපගේ විදේශ සම්බන්ධතා විශේෂයෙන්ම ඉන්දියාව සමග තිබුණු සම්බන්ධතාවය තවත් තර කර ගත යුතු තිබුණු කාලය. යුද්ධය අවසන් වූ කාලය තුලදී ඉන්දියාව පෙරට වඩා ශීඝ්‍රයෙන් බටහිර කඳවුර දෙසට ඇදෙනවා වෙන්න තිබුණා. මෙය වැදගත් කරුණක්. ඉන්දියාව අප අතර තිබුණු සම්බන්ධය අප නොසලකා හැරියා කියන්නට හේතුවක් හැටියට දක්වනවා. මෙය මනමින් පෙනෙන තිබුණ දෙයක්. මේ ඉන්දියාවේම ආරක්ෂාව පිණිස ඉන්දියාව ගත් පියවර. මේ වන විට චීනය ඉන්දියාවට මතුවන තර්ජනයක් කියා ඉන්දියාව නිගමනයකට පැමිණ සිටියා. මෙය අප හරියට වටහා ගත්තේ නැහැ යන්නයි බොහෝ දෙනා සිතන්නේ. මෙම වර්ධනය මෙම ඉන්දියාවේ තිබෙන මේ වර්ධනය අප හරියට වටහාගත්තේ නැහැ කියන එකයි මටත් හිතෙන්නේ. බටහිරින් ඉහළ ප්‍රමිතියකින් යුතු අවි ආයුධ ඉන්දියාව ගන්නවා දකින්නට තිබුණා. අවශ්‍යයෙන්ම අවි ආයුධ සැලසීම තුලින් ඉන්දියාව කෙරෙහි බටහිර බලපෑම වැඩි වෙන බවත් පෙනෙන්නට තිබුණා. බටහිර වමනාකම් වලට ඉන්දියාව වඩා අනුකම් දෙන්නට පටන් ගත්තා. මේව අවස්ථාවේදී යුද්ධය අවසන් වෙන්නට පෙර තිබුණා වගේම අප දෙරට අතර සම්බන්ධය පවත්වාගෙන යන්නට වෑයම් කළා නම් වඩා හොඳයි. ඒ උනේ නැති බවයි මගේ හැඟීම. එසේ වුණා නම් ඉන්දියාවේ සුහදතාවය උපයෝගී කරගෙන බටහිර රටවල අපට එරෙහිව මේ වන විට ගෙන යන්නට පටන් ගෙන තිබුණු ව්‍යාපාරය සමතුලිතකරණය ගන්නට ඉඩ තිබුණා. ලංකාව ඉන්දියාවේ බලපෑමට ඇතුළත් ප්‍රදේශයක පීඨා ඇති බව මේ වන විට බටහිර රටවල් පිළිගෙන තිබුණා. ඔවුන්ගේ බලපෑම් වලට ඉන්දියාව නතු කර ගන්නට නම් ඉන්දියාවේ අවශ්‍යතා ඕනෑමත් පිළිගත යුතු යන නිගමනයක් මේ වන විට මතුවෙමින් තිබුණා. චීනය ගැන බටහිර රටවල තිබූ හැඟීමත් ඉන්දියාවේ තිබූ හැඟීමත් අතර පුළුල් එකඟතාවයක් මේ වන විට ගොඩනැගිනු දක්නට තිබෙනවා. ඒ සමගම බටහිර රටවල් විශේෂයෙන්ම බටහිර බලවත් රටවල් සමග තිබූ සම්බන්ධතා අපත් තර කරගත යුතු තිබුණා. කාලයක් පුරාම විදේශ කටයුතු අප හැසිරු ආකාරයෙන් විශේෂයෙන්ම ලක්ෂ්මන් කදිරගාම මහතාගේ වෑයමින් බටහිර රටවල් එකින් එක ඒකීය තහනම් කර තාංචි අනුවා තිබුණා. කදිරගාම මහතා මරා දැමීම නිසා බටහිර රටවල STT විරෝධී හැඟීම් වැඩි වුණා. බටහිර රටවල ලංකාව කෙරෙහි තිබූ මුදිත තව තර කර ගැනීම පිණිස පියවර ගත්තා නම් මේ කාලේ අපට විරුද්ධව නැගුණු හැඟීම් මදක් වූ අඩු කර ගන්නට අවස්ථාව තිබුණා. ඇමරිකා එක්සත් ජනපදය LTT තහනම් කළේ 1997 දී. පසුව කැනඩාවත් යුරෝපීය සංගමය LTT තහනම් කළේ නෝර්වේ රාජ්‍යයේ බලවත් විරෝධය හමු වේ. නෝර්වේ ආණ්ඩුවත් LTT අතර
කිට්ටු සම්බන්ධයක් ගොඩ නැගී තිබුණා. දෙපක්ෂය අතර සාමය ඇති කිරීමේ වගකීම නෝර්වේ බාරගෙන තිබුණා. එම බාරගීම නෝර්වේට පැවරු එක කණ්ඩායමක් තමයි ලංකා රජය 2002. LTT තහනම් කිරීම ලෙස බැලුවොත් එය අප විදේශ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමේදී අප අත්පත් කරගත් විශේෂ ජයග්‍රහණය හැටියට හඳුන්වන්නට පුළුවන්. එහෙත් මුලදී අප අත්පත් කරගත් එම ජයග්‍රහණ දිගින් දිගටම අත්පත් කර ගැනීමට නොයෙක් හේතු නිසා අපට නොහැකි වුණා. 2009 වන විට අපට විරුද්ධව ජිනීවාදී ගොඩනැගුණු රැල්ලට එක හේතුවක් මේ. තවත් හේතු තිබෙනවා. ඒවා දෙසද බැලිය යුතුයි. මෙතනදී විශේෂයෙන්ම සැලකිලිට ගත යුතු කරුණක් නම් LTT කණ්ඩායමේ සහයෝගිකයන්ගේ හා රාජ්‍ය නොවන ආයතනවල නිරතුරු බලපෑම් ඉදිරි බටහිර රටවල අප කෙරෙහි තිබුණ අනුකම්පාව හීන වීමයි. මේ සභාවතුමත් ඔහුගේ කතාවේදී මෙය සඳහන් කළා. මානව හිමිකම් කඩකලාය කියන චෝදනාව පිටම නැගුණා. යුද අපරාධ කරාය කියන චෝදනාව නැගුණා. මෙම චෝදනා ඔප්පු කිරීම පිණිස LTT සහයෝගිකයන්ගේ බලපෑම යටතේ පිළිල වූ වීඩියෝ බටහිර පුරා පැතිර ගියා. මෙම රටවල රාජ්‍ය නායකයන්ට ඔවුන් නිරතුරුව බලපෑම් කළා. මේ සම්බන්ධයෙන් ලංකාව දැක්වූ ප්‍රතිචාරය ප්‍රමාණවත් නැහැ. යුද සමයේ ලංකාවට සහයෝගය දැක්වූ ලෝවටා සංවිධානය වී සිටි ලංකාවට හිතැති සිවිල් සංවිධාන මේ වන විට විඩාවට පත් වී සිටින්නටත් ඇති. LTT සහයෝගිකයන් විඩාවට පත් වුණේ නැහැ. ඔවුන්ගේ සටන දිගටම කරගෙන ගියා. LTT සහයෝගිකයන් ගෙන ගිය ප්‍රචාර සෑම අතින්ම බලවත් වුණා. වඩවටවත් ශක්තිමත් වුණා. එහි ප්‍රතිඵලයක් වශයෙන් ලංකාවට අයිති කර වූ නීති ඇමරිකානු කොංග්‍රස් මණ්ඩලය විසින් පවා අනුමත කරනවා. නිදසුනක් වශයෙන් ලීහි සංශෝධනය ක්‍රමක්‍රමයෙන් ඇමරිකාවෙන් අප හමුදාවලට ලැබුණු යුදමය ආධාර අත්හිටුණා. යටිතල පහසුකම් සංවර්ධනය සඳහා මිලේනියම් අභියෝගතා ගිණුම යටතේ මෙම රටට පොරොන්දු වී තිබුණ ඩොලර් මිලියන ගණන් මුදල් ඉවත් කෙරුණා. මෙය අපට වැදුණු ලොකු ආර්ථික විකිලීක්ස්හි ප්‍රසිද්ධියට පත් වූ කේබල් පණිවිඩ වලින් පෙනෙන්නේ රාජ්‍ය ලේකම් හිලරි ක්ලින්ටන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදල් විසින් ලංකාවට ලබා දීම සඳහා ඉලක්ක කර තිබුණු ණය මුදල නැවැත්වීමට වෑයමක් කළ බවයි. මෙසේ කිරීමට හිලරි ක්ලින්ටන් පවා LTT බලපෑමට රාජ්‍ය නොවන සංවිධාන වන බලපෑමට යට වී සිටියා. LTT පරාජය කිරීමට සති දෙකකට පමණ පෙර LTT නායකයන් ඇමරිකන් හමුදාය යොදවා තම අත්අඩංගුවට ගැනීමට ඇමරිකාවේ යෝජනා කළ බවක් පෙනෙන්නට තිබෙනවා. බටහිර රටවල එදිරිවාදී ආකල්පයන් ඉස්මතු වීම නිසා රාජපක්ෂ පාලනය චීනයට, පාකිස්තානයට, යුක්‍රේනයට හා රුසියාවට උපකාර සඳහා නැඹුරු වුණා. මෙම රටවලින් විශේෂයෙන්ම චීනය හා පාකිස්තානයෙන් අපට අවශ්‍ය අවියාවද නොලැබුණා නම් අපගේ රණවිරුවන් අසරණ තත්වයකට පත්වන්නට මෙතෙන්දී අපට තබාගත දෙයක් තමයි ඊශ්‍රායලෙන්ද අපට නොනවත්වා අවියාවද ලැබුණ බව. මේ සියල්ලම අපට ගත හැකි පාඩමක් තිබේ නම් එය වන්නේ ලංකාව වැනි කුඩා රටකට ප්‍රධාන බලවතුන්ගෙන් උදකලාවී සැනසීමෙන් සිටීම අමාරුවේ යන්නේ. ඕනා හැප්පීමටද අපට පුළුවන් කමක් නැහැ. ඓතිහාසික අත්දැකීම් හා අනාගත ඇඟවීම් වලට සමගාමීව
විදේශ ප්‍රතිපත්ති ප්‍රවේශමෙන් සමතුලනය කළ යුතුයි. කුමන හෝ ප්‍රතිපත්තියක් අනුගමනය කළත් මුළු පරිපාලනයම ඒට දායක විය යුතුයි. දැන් උනත් අපිට පේනවා විදේශ ප්‍රතිපත්තිය ගැන එක අමාත්‍යවරයෙකු කියන දේ පහුවෙන්න එක්ක ජනාධිපතිතුමා හෝ අගමැතිතුමා හෝ තවත් කෙනෙකු ඒට විරුද්ධව කතාවක් කියනවා. මෙවැනි විදේශ ප්‍රතිපත්තියක් ගෙනයන්නට බෑ. රටේ විදේශ සම්බන්ධතා පවත්වාගෙන යන්නට බෑ. පරිපාලනයේ එක එක අංශ වෙන දිශාවලට ඇදී යාම වැළැක්විය යුතුමයි. මේ අත්‍යවශ්‍යම දෙයක්. මානව හිමිකම් කවුන්සිලය වැනි අන්තර්ජාතික ආයතනවල සැබෑ පළත හඳුනා ගැනීම එතරම් අමාරු කාර්යයක් නොවේ. මෙම කරුණ කොතරම් පැහැදිලි වුවත් වඩා පැහැදිලිම කරුණ නම් බලයේ රැඳී සිටීමට අප නායකයන්ට වැඩි ආශාවක් තියෙන එක පමණයි. පළමුවෙන්ම මානව හිමිකම් කවුන්සිලයේ ඉදිරියට යෝජනා නිතරම ඉදිරිපත් වෙනවා. ලංකාව ගැන විතරක් නෙවෙයි රටවල් බොහොමයක් ගැනම අවුරුදු පතා යෝජනා ඉදිරිපත් වෙනවා. මෙම යෝජනා සම්මතත් වෙනවා. හැබැයි මේක රටක්වත් එම යෝජනා වලට අනුග්‍රහය දක්වන්න නෙවෙයි මේවා සම්මත වෙන්නේ. මේවා සම්මත වෙන්නේ වැඩි ඡන්දයෙන්. සම්මත වුණාට මොකද මෙම එක රටක්වත් එම සම්මත යෝජනා ක්‍රියාත්මක කරන්නට බෑමක් ගන්නෙ නැහැ. ඊශ්‍රායල් නිදර්ශනයක් වශයෙන් ගත්තොත් ඊශ්‍රායලට විරුද්ධව දැනට යෝජනා 70කට කිට්ටු ගන්න මානව හිමිකම් කවුන්සිලේ සම්මත වෙලා තියෙනවා. ඊශ්‍රායලය මේවා එකක්වත් ගණන් ගන්නවා නැහැ. ගණන් ගත්තේ නැහැ කියලා එකම බටහිර රටක්වත් ඊශ්‍රායලට එකම වියෝජනයක්වත් කරලා තිබෙනවා නැහැ. ලංකාව පමණයි මගේ මතයේ ඇටියට මානව හිමිකම් කවුන්සිලේ යෝජනා වල ගැන මෙතරම් උනන්දුවක් දක්වනවා. උනන්දුවක් දැක්වූ තරමට මානව හිමිකම් කවුන්සිලය පටිඝ රටවල එම යෝජනා වල ගැන උද්‍යෝගමත් වෙනවා. ලංකාවට තාංචි පනවනවා කියා තර්ජනය කරනවා. හැබැයි මෙතනදි මතක තබා යුතු ප්‍රධානම කරුණක් තමයි මානව හිමිකම් කවුන්සිලයටවත් ඒ මහා කම්මසාරිස්තුමාටවත් කවුන්සිලේ යෝජනා ක්‍රියාත්මක කරන්නට කිසිම බලයක් නැති බව. මේවා යෝජනා පමණයි. ඉංග්‍රීසියෙන් කියනවා නම් these are only recommendations. They cannot be enforced by the High Commissioner or by the Council. And this is something that we have to recognize very clearly. එක්සත් ජාතීන්ගේ මණ්ඩලයේ යෝජනා වලටවත් නීතිමය බලයක් නැහැ. එක්සත් ජාතීන්ගේ මණ්ඩලයේ යෝජනා ක්‍රියාත්මක කිරීමට එක්සත් ජාතීන්ගේ මණ්ඩලයට පුළුවන් කමක් නැහැ. ඉතින් කොහොමද එක්සත් ජාතීන්ගේ මණ්ඩලයේ අනුබද්ධිත ආයතනයක් වන මානව හිමිකම් කවුන්සිලේ යෝජනා ක්‍රියාත්මක කරන්න පුළුවන් වන්නේ? මේ කියද්දී බොහෝ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි ඇයි අපි මෙතරම් මහන්සි වෙන්නේ මෙම යෝජනා ක්‍රියාත්මක කරන්න? මේක පිළිතුරක් පසුගිය සතියේ ආයතන ව්‍යත්මක සාකච්ඡාවේදී දක්වුණා. එනම් මෙම යෝජනා ක්‍රියාත්මක කරන්නේ එම යෝජනා වලට අනුග්‍රහය දැක්වූ අපේ නායකත්වයමයි. අපේ නායකත්වයට සමහර විට අවශ්‍යතාවයක් ඇති බටහිර රටවල සුහදතාවය ලබා ගැනීම. බටහිර රටවල හොඳ හිත වැඩි කර ගැනීම. ඊට අමතරව තියෙන දේ තමයි බටහිර රටවල එක මේසේ ඉඳගෙන කෑමට තියෙන අවශ්‍යතාවය. ඉතින් එම නිසා අපි මේ අනුග්‍රහය දැක්වූ යෝජනා ක්‍රියාත්මක කරන්නට උගාක් වෙහෙස මනස ගන්නවා. හැබැයි ඇත්තටම මගේ මතයත් මාවැනි බොහෝ දෙනෙකුගේ මතයත් මෙම යෝජනා ක්‍රියාත්මක කිරීමට උනන්දු වීම ඇත්තටම අපට අයිති කරන දෙයක්. වෙන රටවල් නොකරන දෙයක් අප පමණක් කරන්නට වෑයම් කරන්නේ මේ විදිහට වෑයම් කරන්නේ ඇයිද කියන්නේ. මෙතනදී මතුවෙන තවත් ප්‍රශ්නයක් තමයි බටහිර රටවල් සමග සුහද
වෙන්නේ ඔවුන්ගේ ආධාරයෙන් අපගේ ආර්ථික ගොඩනගා ගන්නට තිබෙන චේතනාවක් නිසා වෙන්නට ඇති. හැබැයි මේක පූ චේතනාවක්. අපි සියලු දෙනාම දන්නවා අද ලෝකයට ආධාර දීමට තරම් ශක්තිමත් බටහිර රටක් නැහැ. අපට ආධාර ලබා ගන්නට බටහිරින් පුළුවන් කමක් නැහැ. ඒක අපිට දැනටම සාක්ෂාත් වෙලායි තිබෙන්නේ. 2015 දී අප උතරම් උද්‍යෝගයෙන් යුතු එකම අත්සන්කල ජිනීවා යෝජනාවලිය නිසා අපට ඊතරම් ආර්ථික වශයෙන් සහනයක් බටහිරින් නම් ලැබුණේ නැහැ. ඒ දවස්වල අපි කරපු තවත් දෙයක් තමයි මෙතෙක් කල අපිට යුද කාලයේදී යුද්ධ ආධාර කළ යුද්ධයට පසුව ආර්ථික වශයෙන් ගාක ආධාර කළ චීනය පිටමං කරන්නට චීනෙන් ඈත්වීමට ගත්ත වැය විශාල වෑයමක් ගත්තා. පොත් සිටි ව්‍යාපාරය අත්හිටුව චීන ආධාරයෙන් කරගෙන ගිය ගා ව්‍යාපාර නාට්‍ය දැමුවා. මේවා කරන්නටත් ඇත්තේ බටහිරින් වඩා ආධාර ලැබෙයි කියන බලාපොරොත්තුවෙන් වෙන්නට ඇති. මම හිතන්නේ ඒක තමයි අරමුණ. හැබැයි බටහිරින් ලැබුණ ආධාරයක් නැහැ. කිය යුතු ආධාරයක් නැහැ. දැන් බලනකොට මාස දෙක තුනක සැරයක් අපේ නායකයන් චීනය පැත්තටම දුවනවා. ඉතින් ඇත්තටම මේක ලැජ්ජාවට කරනවා. මේ වගේ මෙවැනි තත්වයකට අප වැටුනේ අප කිසිම සැලකිල්ලකින් නැතුව මේ විග්‍රහයකින් තොරව චීනයට අවමන් කරපු නිසා. චීනය සමග සුවතාවයෙන් හිටියනම් අද තාමත් අපට චීනෙන් පෙර ලැබුණු විදියටම ආධාර ලබා ගන්න තිබුණා. චීනෙන් ආයෝජන ලබා ගන්නට තිබුණා. ආධාර වලට වඩා දැන් අවශ්‍ය වන්නේ ආයෝජන. මෙම ආයෝජන අපට ලබා ගන්න තිබුණා. හැබැයි අපගේ නායකයන්ගේ තිබුණු පුහු සංකල්ප නිසා අප අද වැඩි තිබෙන්නේ ඉතාමත්ම දරුණු තත්වයකටයි. ගොඩ එන්නට පුළුවන්ද නොහැකිද කියන තත්වයකටයි අපි පත් වී සිටින්නේ. මේ සියල්ලෙන්ම අප ඉගෙන ගත යුතු පාඩමක් තිබෙනවා. මම හිතන්නේ ඒක තමයි මුලින්ම අප ඉගෙන ගත යුතු පාඩම. ලංකාවේ ප්‍රශ්න වලට බටහිරින් හෝ වෙන කොහින් හරි විසඳුම් ලබා ගන්නට බලාපොරොත්තු වෙ සිටින එක අපි නවතා දැමිය යුතුයි. අපේ ප්‍රශ්න වලට විසඳුම් අපිම ලබා ගත යුතුයි. පිටින් විසඳුම් ලබා ගන්නට ගැනීමේ බලාපොරොත්තුවෙන් අප ක්‍රියාකාරී වුණ නිසායි 1815 අපේ අමාරුව වැටුනේ. ඊට අවුරුදු 200කට පසුව 2015 මගේ මතය ඇටියට අපි අමාරුවේ වැටෙන්නට යන්නේ. අසස් ඉතිහාස